ආයුබෝවන් හැමෝටම සුපර් ආයි ඉංග්‍රීසි YouTube channel එකට හැමෝම පිළිගන්නවා. I'm on my last straw. I'm broken and awoken. මේ වීඩියෝවෙන් අපි කතා කරන්න යන්නේ ඉංග්‍රීසි භාෂාවේ තියෙන a and the කියන ආටිකල් පිළිබඳව. පළමුව අපි ආටිකල් එකක් කියන්නේ මොකක්ද කියලා ඉගෙන ගනිමු. What is an article? An article is a word that combines with a noun to indicate the type of reference being made by the noun. The articles in the English language are the and a and. විශේෂයෙන් article එකක් කියලා කියන්නේ නාම පදයකට මුලින් යෙදෙන පදවලට තමයි article කියලා කියන්නේ. ඉංග්‍රීසි භාෂාවේදී එවැනි article දෙකක් තිබෙනවා. ඒ තමයි the සහ a and කියන පද. මේවා විශේෂයෙන් යෙදෙන්නේ නාම පදයකට මුලින් පමණයි කියලත් ඔබ මතක තබා ගත යුතු වෙනවා. ආටිකල්ස් ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට බෙදෙනවා. ඒ තමයි ඉන්ඩෙෆිනිට් සහ ඩෙෆිනිට් වශයෙන්. ඉන්ඩෙෆිනිට් වලට අයත් වන්නේ a සහ and පමණයි. ඩෙෆිනිට් එකට අයත් වන්නේ the කියන ආටිකල් එක පමණයි. a සහ and කියන ආටිකල් දෙක භාවිතා කරන්නේ ඒක වචන නාම පදයකට මුලින් පමණයි කියලත් ඔබ මතක තබා ගත යුතුයි. ඒ වගේම එහිදී එම නාම පදයේ අගට අල් කයන්නක් පැමිණීම සිදු වෙනවා. හොඳයි, එහෙනම් මම මේ a සහ and කියන ආටිකල්ස් දෙක තේරුම් ගැනීමේ පහසුව සඳහා කොටස් තුනකට බෙදා දක්වනවා. ඒ තමයි a භාවිතා වන ස්ථාන, and භාවිතා වන ස්ථාන සහ a and භාවිතා නොවන ස්ථාන වශයෙන්. පළමුව අපි බලමු a කියන ආටිකල් එක මොන වගේ තැන්වලදීද භාවිතා වෙන්නේ කියලා. a කියන ආටිකල් එක භාවිතා වෙන්නේ ව්‍යංජන શબ્දයක් සමග තිබෙන නාම පදයකට ඉදිරියෙන් කියලත් ඔබ මතක තබා ගත යුතු වෙනවා. අපි උදාහරණ මගින් ඒ පිළිබඳව වටහා ගනිමු. විශේෂයෙන් ඔබට මෙහිදී ස්ක්‍රීන් එක මත දිස්වෙනවා ඇති a යුනිවර්සිටි කියලා නාම පදයක්. මෙතනදී U කියන අකුර දැන් ඔබ අහලා ඇති ඉංග්‍රීසි භාෂාවේදී U කියන අකුර භාවිතා වෙන්නේ ස්වර අකුරක් වශයෙන්. නමුත් මෙතනදී මේක සවුන්ඩ් වෙන්නේ එහෙම නැත්නම් ශබ්ද වෙන්නේ ව්‍යංජනයක් විදියට. U කියලා තමයි සවුන්ඩ් වෙන්නේ. එනිසා U කියලා ශබ්ද වෙන නිසා ඊට පෙර ආතුව යොදන ආටිකල් එක භාවිතා කරන්නේ and කියලා නෙවෙයි a කියලා. ඒයි ව්‍යංජන සවුන්ඩ් එකක් තිබෙන නිසා a කියන ආටිකල් එක තමයි අපි මෙහිදී භාවිතා කරන්නේ. එනිසා ඔබ හොඳින් මතක තබා ගත යුතුයි සවුන්ඩ් එකට අනුව තමයි අපි a and කියන මේ ආටිකල් භාවිතා කරන්නේ. ගුරුවරයෙක් පන්තියේ ඉන්නවා. ගුරුවරයෙක් කියලා කිව්වහම ඔබ නොදන්න එහෙම නැත්නම් අවිනිශ්චිත ඇසුරු කරලා නැති නාම පදයක් තමයි ගුරුවරයෙක් කියලා කියන්නේ. ඒ කියන්නේ ඔබ කලින් දන්නේ නැති පුද්ගලයෙක් පිළිබඳව තමයි මේ කතා කරන්නේ. එහෙනම් ගුරුවරයෙක් කියලා කිව්වහම ගුරුවරයෙක් පන්තියේ ඉන්නවා, මොන ගුරුවරයාද කියලා ඔබ දන්නේ නැහැ. There is a teacher in the class. A teacher. එහෙනම් මෙතන teacher කියන්නේ නාම පදය, t කියලා කියන්නේ ව්‍යංජන શબ્දයක්. අන්න ඒ ව්‍යංජන શબ્දයට පෙර ආතුව යෙදෙන ආටිකල් එක අපි යොදන්නේ a කියලා බව ඔබ මතක තබා ගත යුතුයි. බල්ලෙක් කූඩුවේ ඉන්නවා. බල්ලෙක් කියලා කිව්වහම බල්ලා නෙවෙයි බල්ලෙක්. ඔබ නොදන්න ඇසුරු කරලා නැති බල්ලෙක් පිළිබඳවයි මේ කතා කරන්නේ. එහෙනම් බල්ලෙක් කූඩුවේ ඉන්නවා. There is a dog in the kennel. dog කියලා කිව්වහම මෙතන d අකුර තියෙන්නේ, ශබ්ද වෙන්නේ ව්‍යංජන සවුන්ඩ් එකක් තියෙන්නේ. ඒ නිසා අපි ඊට ඉදිරියෙන් යොදන්නේ a කියන ආටිකල් එක. බෝලයක් පෙට්ටියේ තියෙනවා. බෝලයක් කියලා කිව්වහම නොදන්න අවිනිශ්චිත ඇසුරු කරලා නැති බෝලයක් පිළිබඳව තමයි මේ කතා කරන්නේ. බෝලය පිළිබඳව නෙවෙයි. එහෙනම් there is a ball in the box. ඒකට b කියලා කියන්නේ ව්‍යංජන සවුන්ඩ් එකක්. ඊට පෙර ආතුව එහෙනම් යොදන්නේ මොකද්ද? a කියන ආටිකල් එක. ඒ බව ඔබ මතක තබා ගත යුතු වෙනවා. ඒ වගේම තමයි a කියන ආටිකල් එක භාවිතා වන තවත් ස්ථානයක් තමයි
නාම විශේෂණයකට පෙර කියන ආටිකල් එක භාවිතා වෙනවා. උදාහරණ දිහා බලන්න. කෙට්ටු උකුස්සෙක් සත්තු වත්තේ සිටියා. මොන උකුස්සෙක්ද? කෙට්ටු උකුස්සෙක්. උකුස්සෙක් කියන්නේ නාම පදය. කෙට්ටු කියලා කියන්නේ නාම විශේෂණය. එහෙනම් අන්න එවැනි අවස්ථාවලදී අපි කියන ආටිකල් එක භාවිතා කරනවා. There was a skinny eagle in the zoo. දැන් මෙතන skinny eagle කියලා කිව්වහම e කියන අකුර eagle කියනකොට e කියන සවුන්ඩ් එක සොර සවුන්ඩ් එකක් වුණත් ඒට පෙර ආතුව තිබෙන්නේ නාම විශේෂණයක්. අන්න ඒ නාම විශේෂණේ මුල අකුර ව්‍යංජන සවුන්ඩ් එකක් නිසා ඊට පෙර ආතුව යොදන්නේ කියන ආටිකල් එකයි. එනිසා ඔබ හොඳින් මතක තබා ගත යුතුයි නාම පදේ නාම විශේෂණයකට පෙර යොදන ආටිකල් එක අනිවාර්යෙන් විය යුතුයි. පොඩි කාර්යයක් පාරේ තිබිලා තියෙනවා. පොඩි කාර්යයක් මොන කාර්යයක්ද? පොඩි කාර්යයක්. එහෙනම් මෙතන කාර්යයක් කියන්නේ නාම පදේ, පොඩි කියලා කියන්නේ නාම විශේෂණය. There has been a small car on the road. A small car. එතකොට මෙතන small කියලා කිව්වහම S කියලා කියන්නේ ව්‍යංජන සවුන්ඩ් එකක්. අන්න ඒ ව්‍යංජන සවුන්ඩ් එකක් තිබෙන නිසා ඊට පෙර ආතුව යොදන ආටිකල් එක අපි යොදන්නේ n කියලා නෙවෙයි කියලා බව ඔබ මතක තබා ගත යුතුයි. ලොකු අලියෙක් මාලිගාවේ සිටිය යුතුයි. There should be a big elephant in the palace. දැන් මෙතනදිත් බලන්න elephant කියලා කිව්වහම e අකුර සොර අකුරක්. නමුත් ඊට පෙර ආතුව යෙදලා තියෙන ආටිකල් එක n නෙවෙයි එයයි මෙන්න මේ නාම විශේෂණයට අනුකූලව තමයි මෙතන යොදලා තියෙන්නේ. එහෙනම් b සවුන්ඩ් එක b කියන්නේ ව්‍යංජන සවුන්ඩ් එකක්. අන්න ඒ ව්‍යංජන සවුන්ඩ් එක නිසා මෙතන කියන ආටිකල් එක යොදලා තිබෙනවා. ඊළඟට අපි බලමු n කියන ආටිකල් එක මොන වගේ තැන්වලද භාවිතා වෙන්නේ කියලා. n කියන ආටිකල් එක යෙදෙන්නේ ස්වර શબ્දයක් සමග යෙදෙන නාම පදයකට ඉදිරියෙන් පමණයි කියලාත් ඔබ මතක තබා ගත යුතුයි. දැන් ඔබට ස්ක්‍රීන් එක මත දිස් වෙනවා ඇති an uncle. මම ඔබට කලින් මතක් කරා a university කියලා. අන්න ඒ university කියන තැන තිබ්බ u අකුර u කියන එක එතන තිබ්බේ ව්‍යංජන සවුන්ඩ් එකක්. ඒ ව්‍යංජන සවුන්ඩ් එකක් තිබ්බ නිසා අපි එතන ඉස්සරහින් තිබ්බේ කියන ආටිකල් එක. දැන් මෙතන uncle කිව්වහම කියන සවුන්ඩ් එක තිබෙන නිසා ඊට ඉදිරියෙන් යොදන ආටිකල් එක අපි භාවිතා කරන්නේ an කියලා. උදාහරණ දිහා බලන්න. අලියෙක් පන්සලේ ඉඳීවි. අලියෙක් පන්සලේ ඉඳීවි. අලියෙක්. ඔබ කලින් නොදන්න ඇසුරු කරලා නැති අවිනිශ්චිත අලියෙක් පිළිබඳව තමයි මේ කතා කරන්නේ. There will be an elephant in the temple. An elephant. මෙතනදී elephant කිව්වහම එතන ශබ්ද වෙන්නේ ස්වර සවුන්ඩ් එකක් නිසා ඊට ඉදිරියෙන් යෙදෙන ආටිකල් එක an කියලා යොදනවා. කුඩයක් ශාලාවේ තිබිලා තිබුණා. There had been an umbrella in the hall. කුඩයක්. කුඩය නෙවෙයි කුඩයක්. එහෙනම් ඔබ නොදන්න ඇසුරු කරලා නැති දන්නේ නැති කුඩයක් පිළිබඳව තමයි මෙතන කතා කරන්නේ. අන්න එවැනි තැන්වලදී අපි භාවිතා කරනවා an කියන ආටිකල් එක. ඇයි an කියන ආටිකල් එක භාවිතා කරන්නේ? කුඩේ කියන සිංහල වචනයට ඉංග්‍රීසියෙන් භාවිතා කරන්නේ umbrella කියන පදයයි. umbrella කියනකොට එතනදී ගොඩ නැගෙන සවුන්ඩ් එක තමයි ස්වර සවුන්ඩ් එකක්. ඒ ස්වර සවුන්ඩ් එක නිසා ඊට ඉදිරියෙන් භාවිතා වන ආටිකල් එක an කියලා තමයි භාවිතා වෙන්නේ. දොඩම් ගෙඩියක් මේසේ තියෙනවා. දොඩම් ගෙඩිය නෙවෙයි දොඩම් ගෙඩියක්. එහෙනම් නොදන්න ඇසුරු කරලා නැති අවිනිශ්චිත දොඩම් ගෙඩියක් පිළිබඳව තමයි කතා කරන්නේ. There is an orange on the table. An orange. Orange කියලා කිව්වහම o අකුර o sound එක එහෙම නැත්නම් ස්වර sound එකක් තිබෙන්නේ. ඒ ස්වර sound එකක් තිබෙන නිසා ඊට ඉදිරියෙන් an කියන ආටිකල් එක යොදනවා. මාමා කෙනෙක් කුවන්තොටුපළේ සිටියා. මාමා කෙනෙක්. මාමා නෙවෙයි මාමා කෙනෙක්. එතකොට ඔබ නොදන්න ඇසුරු කරලා නැති අවිනිශ්චිත මාමා කෙනෙක් පිළිබඳව තමයි මේ කතා කරන්නේ. There was an uncle at the airport. An uncle. එහෙනම් uncle කිව්වහම මේ u අකුර සවුන්ඩ් වෙන්නේ ස්වර සවුන්ඩ් එකක් විදියට. නිසා ඊට පෙර ආතුව යෙදෙන
ආටිකල් එක භාවිතා වෙන්නේ an කියලා බව ඔබ මතක තබා ගත යුතුයි. a සහ an භාවිතා නොවන ස්ථාන පිළිබඳව ඉගෙන ගනිමු. uncountable හෙවත් ගණන් කළ නොහැකි පද සමග a an භාවිතා වෙන්නේ නැහැ. උදාහරණ ජලය, තෙල්, කිරි සහ සීනි, water, oil, milk and sugar කියන මෙවැනි නාම පද වලට ඉදිරියෙන් a an කියන ආටිකල් භාවිතා වෙන්නේ නැති බව ඔබ මතක තබා ගත යුතුයි. දැන් අපි කතා කරන්න හදන්නේ ආටිකල් වල ප්‍රධාන කොටස් දෙකෙන් දෙවෙනි කොටස වන ඩෙෆිනිට් එකට අයත් වන the භාවිතය කොහොමද ඉංග්‍රීසි භාෂාව තුළ නිවැරදිව භාවිතා වෙන්නේ කියන එක පිළිබඳවයි. the කියන ආටිකල් එක නාමපදයකට මුලින් යෙදීමේදී භාවිතා වන විශේෂ රීතියක් තියෙනවා. ඒ තමයි the පදය ස්වරයකට මුලින් සිටින විට දී කියාද, ව්‍යංජනයකට මුලින් සිටින විට the පදය the කියාද ශබ්ද වන බව ඔබ මතක තබාගත යුතු වෙනවා. හොඳයි, මම දැන් නැවතත් a සහ an කියන ආටිකල් දෙක ඉගෙනීමේ පහසුව සඳහා කොටස් දෙකකට බෙදුවා වගේම the කියන ආටිකල් එකත් කොටස් දෙකකට බෙදෙනවා. ඒ තමයි the භාවිතා වන ස්ථාන සහ the භාවිත නොවන ස්ථාන කියලා. the භාවිත කළ යුතු ස්ථාන යම්කිසි නිශ්චිත ඇසුරු කර තිබෙන පුද්ගලයෙක්, සතෙක් සහ ද්‍රව්‍යයක් ඉදිරියෙන් the භාවිතා කරනවා. උදාහරණ දිහා බලන්න. ගුරුවරයා පන්තියේ සිටියා. ගුරුවරයා ගුරුවරයෙක් නෙවෙයි, අපි කලින් කතා කරේ ගුරුවරයෙක් කියලා. ඒ ගුරුවරයෙක් කියලා කතා කරනකොට එතන තිබ්බ අවිනිශ්චිත බවක්. ගුරුවරයෙක් කිව්වහම ඇසුරු කරලා නැති බවක්. නමුත් මෙතනදී ගුරුවරයා කියලා කිව්වහම අපිට තිබෙනවා නිශ්චිත බවක්, ඒ වගේම ඇසුරු කරලා තිබෙන බවක්, අපි දන්න බවක් මෙතනදී හැඟවෙනවා. ආන්නේ එහෙම හැඟවෙන නිසා අපි එතනදී පාවිච්චි කරනවා the teacher was in the class. the teacher කියන නාම පදයට මුලින් අපි the කියන ආටිකල් එක භාවිතා කරනවා. මොකද මේ ගුරුවරයා පිළිබඳව අපි කලින් දන්න නිසා, එහෙම නැත්නම් නිශ්චිත නිසා, එහෙම නැත්නම් ඇසුරු කර තිබෙන නිසා. ගිරවා අත්ත උඩ සිටියා. ගිරවා ගිරවෙක් නෙවෙයි, ගිරවා මේ ඔබ දන්න ගිරවා පිළිබඳව, එහෙම නැත්නම් ඇසුරු කර තිබෙන ගිරවා පිළිබඳව, නිශ්චිත ගිරවා පිළිබඳව කතා කරන්නේ. ඒ නිසා අපි ඒක භාවිතා කරන ඉංග්‍රීසි භාෂාවේදී the parrot was on the branch. the parrot. එතකොට parrot කියන නාමපදයට මුලින් the කියන ආටිකල් එක භාවිතා කරනවා. ලිපිය පුටුව මත තියේවි. ලිපියක් නෙවෙයි, ලිපිය. the letter will be on the chair. letter කියන නාමපදයට මුලින් the කියන ආටිකල් එක භාවිතා කරනවා. එහෙනම් ඔබ මතක තබා ගත යුතුයි නිශ්චිත ඇසුරු කර තිබෙන පුද්ගලයෙක්, සතෙක්, ද්‍රව්‍යයක් ඉදිරියෙන් the කියන ආටිකල් එක භාවිතා කරන බව ඔබ මතක තබා ගත යුතුයි. ඒ වගේම තමයි ප්‍රසිද්ධ පුවත්පත්, ඒ වගේම ග්‍රන්ථ ඉදිරියෙන් the භාවිතා කරනවා කියලත් ඔබ මතක තබා ගත යුතුයි. the island, the Sunday Observer, the Bible, the Quran. මෙන්න මෙවැනි ස්ථානවලදී the භාවිතා කරන බව ඔබ මතක තබා ගත යුතු වෙනවා. සුපර්ලේටිව් වලට මුලින් the භාවිතා කරනවා. සිරිමල් තමයි අපේ පන්තියේ මහතම ළමයා. මහතම කීම සඳහා මෙන්න මේ the කියන ආටිකල් එක භාවිතා කරනවා. සිරිමල් is the biggest boy in our class. the biggest boy. මහතම කීම සඳහා the කියන ආටිකල් එක භාවිතා කරනවා. සුනිල් තමයි පන්තියේ දක්ෂම ළමයා. මොන ළමයාද? දක්ෂම ළමයා. අන්න ඒ දක්ෂම කීම සඳහා the කියන ආටිකල් එක භාවිතා කරනවා. Sunil is the cleverest student in the class. the cleverest student. එහෙනම් superlative වලට මුලින් the කියන ආටිකල් එක භාවිතා කරන බව මතක තබා ගත යුතුයි. තනි වස්තුවක් පමණක් ඇති දේවල් ඉදිරියෙන් the භාවිතා කරනවා. ඉර හරි ලස්සනයි. ඉර කියලා කියන්නේ තනි වස්තුවක්. The sun is very beautiful. එහෙනම්
sun කියලා කියන තනි වස්තුවට ඉදිරියෙන් the කියන ආටිකල් එක භාවිතා කරනවා. සඳ රැයට ලස්සනයි. The moon is beautiful at night. moon කියන තනි වස්තුවට ඉදිරියෙන් the භාවිතා කරනවා. අහස අඳුරුයි. The sky is gloomy. sky කියන තනි වස්තුවට ඉදිරියෙන් the කියන ආටිකල් එක භාවිතා කරනවා. එහෙනම් තනි වස්තුවක් ඉදිරියෙන් the කියන ආටිකල් එක භාවිතා කරන බව ඔබ මතක තබා ගත යුතුයි. ගණන් කළ හැකි සහ ගණන් කළ නොහැකි countable සහ uncountable යන තැන්වලදී the භාවිතා කරන බව ඔබ මතක තබා ගත යුතු වෙනවා. ළමයි, the children, නගර, the towns, රටවල්, the countries, වතුර, the water, the oil, තෙල්, සීනි, the sugar. මෙන්න මෙවැනි countable සහ uncountable කියන තැන්වලදී ඊට ඉදිරියෙන් the භාවිතා කරන බව ඔබ මතක තබා ගත යුතුයි. නැව්වල නම් වලට ඉදිරියෙන් the භාවිතා කරනවා. the Mont Blanc, the LR Doti, the Titanic. මෙන්න මෙවැනි තැන්වලදී the භාවිතා වන බව ඔබ මතක තබා ගත යුතුයි. ගංගා, සමුද්‍ර සංධි සහ සාගරවල නම් වලට ඉදිරියෙන් the භාවිතා වන බව ඔබ මතක තබා ගත යුතුයි. the Nile River, the Amazon River, the Bering Strait, the Malacca Strait, the Atlantic Ocean, the Indian Ocean. මෙන්න මෙවැනි ස්ථානවලදී ඊට ඉදිරියෙන් the භාවිතා කරන බව ඔබ මතක තබා ගත යුතුයි. සමූහාර්ථයක් පිළිබඳව කතා කිරීමේදී ඊට ඉදිරියෙන් the භාවිතා කරනවා. තරුණ අය, the young, දුප්පත් අය, the poor, පොහොසත් අය, the rich. මෙන්න මෙවැනි ස්ථානවලදී the භාවිතා වන බව ඔබ මතක තබා ගත යුතුයි. කඳු යායවල් සහිත කඳු වැටි ඉදිරියෙන් the භාවිතා කරන බව ඔබ මතක තබා ගත යුතුයි. the Appalachians, the Sierra Nevada, the Everest. මෙන්න මෙවැනි ස්ථානවලදී the භාවිතා වෙනවා. කොටස් කිහිපයකින් සමන්විත රාජධානිවල නම් වලට ඉදිරියෙන් the භාවිතා වන බව මතක තබා ගත යුතුයි. the US, the UAE, the UK. මෙවැනි ස්ථානවලදී the භාවිතා වෙනවා. ඊළඟට අපි කතා කරනවා the භාවිතා නොවන ස්ථාන පිළිබඳව. නගර, වීදි, රටවල්, පාරවල්, හන්දි සහ පුද්ගලයන්ගේ නම් වලට ඉදිරියෙන් the භාවිතා වෙන්නේ නැති බව ඔබ මතක තබා ගත යුතුයි. උදාහරණ දිහා බලන්න. ශ්‍රී ලංකා, අනුරාධපුර, කැන්ඩි රෝඩ්, නිමල්, කොලම්බෝ ස්ට්‍රීට්, ජැෆ්නා ජංක්ෂන්. මෙවැනි ස්ථානවලට ඉදිරියෙන් the භාවිතා නොවන බව ඔබ මතක තබා ගත යුතුයි. හොඳයි, එහෙනම් මම හිතනවා ඔබට ඉංග්‍රීසි භාෂාව තුළ the සහ an කියන ආටිකල් කොහොමද නිවැරදිව භාවිතා වෙන්නේ කියන එක පිළිබඳ නිවැරදි අවබෝධයක් ඔබට ලැබෙන්නට ඇති කියලා. එහෙනම් දැන් ඔබට පුළුවන් ඒ ලබාගත් අවබෝධයට අනුකූලව ස්ක්‍රීන් එක මත දිස්වෙන ඒ එක්සර්සයිස් වලට නිවැරදි පිළිතුරු පල්ලෙහෙන් තියෙන කමෙන්ට් බොක්ස් එකේ සඳහන් කරන්න. ඒ වගේම තමයි තවමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න කියලා මතක් කරනවා. එහෙනම් නැවතත් මෙවැනි වටිනා වීඩියෝ එකකින් ඉදිරියේදී හමු වෙනතුරු මේ වීඩියෝ එකෙන් සමුගන්නයි සූදානම. ඔබට සුබ අනාගතයක්.